1990 අගෝස්තු 31 වෙනිදා රාත්‍රියේ ප්‍රංශයේ පැරිස් නුවර අල්මා පාලමේටින් දිවෙන මන්මාර්ගයේ කණුවක මර්සිඩීස් S280 වර්ගයේ මෝටර් රථයක් ගැටි තරු අනතුරක් සිදු වූ අතර එහි ගමන් කර 4 දිනාගින් දිවි ගලවා ගත හැකි වූයේ එක් අයෙකුට පමණයි. මෙම සිදුවීම ලොවම කම්පා කරන්නක් වූයේ එලෙස මියගිය අය අතර වේල්සේ රජකුමරිය වූ 36 වර්ගයේ ඩයනා කුමරියත් සිටීම නිසායි. කකුලකට අතකට සහ පපුවට සිදු වූ දරුණු තුවාල සහිතව රෝහල්ගත කළ ඇය පසුදින අලුයම සිහි නොලබම මිය ගියා. එලිසබෙත් රජිනගේ අභාවයට පසු එදා මෙදා තුළ වැඩිම පිරිසක් නැරඹූ රූපවාහිනී විකාශය ලෙස ඩයනා කුමරියගේ ආමංගල උත්සවයේ ඉතිහාසගත වූ අතර සැප්තැම්බර් 6 වෙනිදා ඇය මෙලොවට සමු දුන්නේ රෝපුරා බිලියන 2.5කට අධික පිරිසක් හඬවෙමින්. කෙසේ නමුත් මෙම සිදුවීම ඝාතන කුමන්ත්‍රණයක් බවට වන මතවාද ඉතා ඉක්මනින්ම ගොඩනැගුණි. ඒ වෙත බොහෝ දිනකගේ අවධානය යොමු කරමින් මෙවර සොයා බැලෙන්නේ ලෝකම්පා කළ මෙම මරණය සම්බන්ධව ඇති එවැනි ප්‍රබල ඝාතන කුමන්ත්‍රණ කීපයක් ගැන. එදසම්සේ 61 ජූලි 1 වෙනිදා ඩයනා ෆ්‍රැන්සිස් ස්පෙන්සර් උපත ලැබූ අතර 1981 දී දෙවන එලිසබෙත් රජිනගේ පුත් 33 හැවිරිදි චාල්ස් කුබුරු සමග විවාහ වන විට ඇය 20 හැවිරිදි වියැ පසු වූවා. ඇය විලියම් හා හැරි යන පුතුන් දෙදෙනාට උපත ලබා දුන් අතර අසාර්ථක යුග දිවියේ හමුවේ 1996 දී ඇය චාල්ස් කුමරුගෙන් දික්කසාද වූවා. කැමිලා රෝස්මරි ෂැන් නම් කාන්තාව සමග චාල්ස් කුමරු පවත්වාගෙන ගොස් තිබූ අනියම් සම්බන්ධය ඒ සඳහා ප්‍රධාන හේතුවක් වී තිබුණා. ඉන්පසු ඩයනා ඩෝඩි ෆයර්ඩ් නම් ඊජිප්තු ජාතික චිත්‍රපට නිෂ්පාදකයෙකු සමග සම්බන්ධයක් පටන්ගෙන තිබූ අතර ඇගේ අවසන් කාලය ගත කර තිබුණේ ඔහුත් සමගයි. ප්‍රංශය සහ ඉතාලිය තුළ දින 9ක සංචාරයක අවසන් දිනය වූ 1997 අගෝස්තු 30 වෙනිදා ඩෝඩි සහ ඩයනා කුමරිය ගත කර තිබුණේ පැරිසියේ ඇති ඔහුගේ පියාගේ හෝටලයක. එදින රාත්‍රියේ එම හෝටලයට තරමක් දුරින් තිබූ ඩෝඩිගේ පියාගේ නිවසේ ගත කිරීමටයි තීරණය කෙරුණේ. ඒ අනුව හෝටලයේ ප්‍රධාන ආරක්ෂක නිලධාරියෙකු හෙන්රි පෝල් විසින් පදවන ලද මර්සිඩීස් රථයක දිරපස අසුනේ ෆයිට් පවුලේ පෞද්ගලික ආරක්ෂකයෙකු ට්‍රෙවර් ජෝන්ස් ගමන් කළ අතර ඩෝඩි සහ ඩයනා පිටුපස ගමන් කර තිබුණා. පිරිස අතරින් ආසන්නපටි පැළඳ සිට තිබුණේ ට්‍රෙවර් පමණයි. ඔවුන් ගමන් කර මාර්ගයේ අල්මා පාලම පිහිටා තිබූ අතර මාර්ගය තිබුණේ ඊට යටින් දිවන උමගක් ඔස්සේ. කෙසේ නමුත් පැයට කිලෝමීටර් 50ක උපරිම වේග සීමාවක් සහිත වූ එම උමන් මාර්ගය තුළ මර්සිඩීස් රථය පදවා තිබුණේ පැයට කිලෝමීටර් 105ක් තරම් අධික වේගයකින්. පාලනයෙන් ගිලිහුණු මෝටර් රථය එතුළ කණුවක ගැටී තිබුණේ ඉතා දරුණු ලෙස. ඩයනා කුමරගේ මරණයට ආසන්නතම හේතුව වී තිබුණේ ඇගේ පෙනහැල්ලක තිබූ මාරාන්තික කැපුම. ඒ ඉතාමත් දුලබ ගණයේ තුවාලයක් බවයි සුප්‍රකට විධාන අධිකරණ වෛද්‍ය විශේෂඥයෙකු වන රිචඩ් ෂෙපර්ඩ් පෙන්වා දෙන්නේ. ආසන්නපටි පැළඳ සිටියා නම් ඇය තවමත් ජීවතුන් අතර සිටීමේ සම්භාවිතාව ඉතාමත් වැඩි බව ඔහුගේ අදහස. කෙසේ නමුත් මෙම ඛේදජනක සිදුවීම මුල සිටම බොහෝ දෙනෙකුගේ සැකයට භාජනය වූවා. මෙය සැලසුම් කරන ලද රිය අනතුරක් විය යුතු බවයි ඔවුන්ගේ අදහස වූයේ. 2003 දී ඩයනා කුමරේගේ බට්ලර්වරයා වූ පෝල් බරෙල් 1993 දී ඇය විසින් ලියන ලද ලේඛනයක් ප්‍රකාශයට පත් කළ අතර එහි සඳහන් වී තිබුණේ චාල්ස් කුමරු විසින් තිරිංග ක්‍රියා විරහිත කිරීමක් මගින් තම මෝටර් රථය අනතුරකට ලක් කිරීමට සැරසෙන බවයි. එමෙන්න අනතුරේ මියගිය ඩෝඩි ෆයර්ඩ්ගේ පියාවන මොහොමඩ් අල් ෆයිඩ් දිගින් දිගටම ප්‍රකාශ කළේ ඩයනා කුමරිය සමග ඔහුගේ පුත්‍රයාව ඝාතනය කර ඇති බවයි. මේ අනුව 2005 දී ලන්ඩන්හි මෙට්‍රොපොලිටන් පොලිසිය මගින් මෙම සිදුවීම සම්බන්ධයෙන් ප්‍රකටව තිබූ ඝාතන කුමන්ත්‍රණ 175ක් විමර්ශනය කිරීමට විශේෂ කණ්ඩායමක් පත් කළා. මේ අතරින් ප්‍රධාන මතවාද කිහිපයක් මෙලෙස ඉදිරිපත් කළ හැකි. මෙම සිද්ධාන්තයෙන් කියවෙන්නේ මර්සිඩීස් රථයේ රියදුරු වූ හෙන්රි පෝල් හට රථය අනතුරට පත් කිරීම සඳහා බ්‍රිතාන්‍ය ප්‍රංශය හෝ ඇමරිකාව මගින් මුදල් සපය ඇති බවයි. $35,000ක පමණ වාර්ෂික වේතනයක් යටතේ රැකියාව කර තිබූ ඔහුගේ මුදල් ගිණුම් පරීක්ෂා කිරීමේදී පෙනී ගියේ $250,000කට ආසන්න මුදලක් අසාමාන්‍ය ලෙස ගිණුමේ ඇති බවයි. ප්‍රංශ විමර්ශනවලින් අනාවරණය වී තිබුණේ අනතුර සිදුවන අවස්ථාවේ පෝල් අධික ලෙස බීමත්ව සිට ඇති බවයි. ඔවුන්ට අනුව එය ප්‍රංශයේ නීතිගත ඇල්කොහොල් මට්ටමෙන් 3 ගුණයක්. කෙසේ නමුත් මෙම සොයා ගැනීමවලට එරෙහිව පාර්ශ්ව පෙන්වා දුන්නේ එවැන්නක් කෙසේවත් විය නොහැකි බවයි. මීට සාක්ෂි ලෙස ඔවුන් හෝටලෙන් ලබාගත් CCTV දර්ශන ගෙනහැර දැක්වුවා. එවයින් පෙන්නුම් කළ හෙන්රි පෝල් ඉතාමත් හොඳ ප්‍රකෘති සිහියෙන් පසුවන බව. අධික බීමත් වූ එකගේ කිසිදු ලක්ෂණයක් ඔහු පෙන්වුවේ නැහැ.
නොඩිෆයිඩ්ගේ හා පෝල්ගේ පවුලේ කිසිවෙක් පෝල් බීමත් සිටි බව පිළිගත්තේ නැහැ. එමෙන්ම මොහොමඩ් අල්ෆයිඩ් චෝදනා කළේ පෝල්ගේ මානසිකව වෙනත් සිරුරක් සමග මාරු කිරීමට කුමන්ත්‍රණකරුවන් ක්‍රියා කොට ඇති බව. මෙම මතවාදයේ දැකිය හැකි එකම අඩුපාඩුව නම් පෝල් මෙවැනි කුමන්ත්‍රණ සැලසුමකට එකඟ වූයේ ඇයිද යන්නේ. මුදල් වෙනුවෙන් ඔහු තම ජීවිතයේ තරම් අවදානමකට හෙළීම පෙනෙන්නේ ඉතාම අසාමාන්‍ය කරුණක් ලෙස. එක්සත් රාජධානියේ විදේශීය රාස්පතු සේවය වන MI6 තුල සේවය කළ රිචඩ් ටොම්ලින්සන් නැමැත්තෙකුගේ 1999 දී පංච විමර්ශකයන් වෙත සපයන ලද දීර්ඝ ප්‍රකාශයකින් කියවෙන්නේ MI6 ඩයනා කුමරේගේ මරණයට ඍජුවම සම්බන්ධ වූ බවයි. MI6 සතුව ඒ සම්බන්ධ ලියකියුලි ඇති බවක් ඔහු පවසා තිබෙනවා. ඔහු හෙළි කරන ආකාරයට මෝටර් රථයේ රියදුරු හා ඩයනාගේ පෞද්ගලික ආරක්ෂකයන් අතරින් අයෙක් MI6 වෙනුවෙන් සේවය කරන ලද අයයි. කෙසේ නමුත් ඔහු පැවසූ ආකාරය ලියවි කිසිවක් සොයාගෙන නොතිබූ අතර පසුව ඔහු අත්අඩංගුවට ගෙන තිබුණා. තවත් ප්‍රකට මතයකින් කියවෙන්නේ ඩෝඩිෆයිඩ් සමග තිබූ සම්බන්ධය හේතුවෙන් රාජකීය පවුලේ අනපාරති ඩයනා කුමරිය ඝාතනය කරන බවයි. ක්‍රිස්තියානි නොවන ජාතිකයෙකු සමග පැවැත්වූ මෙම සම්බන්ධතාව රජපාලුවට දැඩි කැරල්ලක් ලෙස ප්‍රකට වූ බව බොහෝ දෙනෙක් පෙන්වා දෙනවා. මීට අමතරව අල්ෆයිඩ් චෝදනා කර ඇත්තේ ඩෝඩි නිසා ඩයනා ගර්භණී වී තිබීම හා ඔවුන් දෙදෙනා තම විවාහ ගිවිස ගැනීම පිළිබඳව ප්‍රකාශ කිරීමට නියමිතව තිබීම නිසා මෙම ඝාතනය ඉක්මන් වූ බවයි. එමෙන්ම ඔහු පවසන පරිදි ගර්භණී බව සැඟවීමට ඩයනාගේ සිරුර ඉතා ඉක්මන් එම්බාම් කටයුතු වලට ලක් කර තිබෙනවා. කෙසේ වුවත් මෙම කරුණු කිසිවක් විමර්ශනවලදී තහවුරු වී නොමැති බවයි සඳහන් වන්නේ. 2013 අගෝස්තු 13 වැනිදා ලන්ඩනයේ මෙට්‍රොපොලිටන් පොලිසිය නිවේදනය කළේ ඔවුන් විසින් ඩයනා කුමරේගේ මරණය සම්බන්ධව බ්‍රිතාන්‍ය හමුදාවේ විශේෂ කුවන් සේවයේ වෙඩිකරුවෙකු විසින් සිදුකරන ලද හෙළිකිරීමක් විමර්ශනය කරන බවයි. ලිපියක් මගින් ඔහු හෙළිකර තිබුණේ ඩයනා කුමරේගේ රියා අනතුර විශේෂ කුවන් සේවයේ මගින් සිදු කළ සැලසුම් සහගත ඝාතනයක් බවයි. කෙසේ නමුත් එම වසරේ දෙසැම්බර් 16 වෙනිදා නැවතත් නිවේදනය කෙරුණේ අදාළ ලිපි සම්බන්ධව තහවුරු කළ හැකි සාධක සොයා නොගත් බවයි. මෙම මතවාදවලට අමතරව ලොව සසල කළ මෙම රියා අනතුර ඝාතනයක් විය හැකි බව පෙන්නුම් කරන සාධක කිහිපයක්ම ඉදිරිපත් වී තිබෙනවා. අල්මා උමන් මාර්ගය තුල CCTV කැමරා 14කට වඩා ක්‍රියාත්මක වෙමින් තිබුණත් ඒ කිසිවක ඛේදජනක අනතුර පටිගත වී නොතිබීම ඉතාමත් අද්භූතජනක කරුණක් ලෙසයි බොහෝ දෙනෙක් පෙන්වා දෙන්නේ. පැහැදිලි සංවිධානාත්මක කුමන්ත්‍රණයක සලකුණු මින් පෙන්වන බවයි ඔවුන්ගේ අදහස. මේ සම්බන්ධ විමර්ශන වාර්තාවල සඳහන් වන්නේ එම CCTV කැමරාවලින් බොහෝමයක් නඩත්තු නොකිරීම හේතුවෙන් ක්‍රියාවිරහිතව සහ ක්‍රියාකාරී තත්ත්වයේ පැවති කැමරා උමගෙන් පිටත පමණක් දැర్శණය වෙනසේ සවිකර තිබී ඇති බවයි. සිටුවීම් පැහැදිලිව පැටිගත වීමට හැකියාව තිබූ පැරිස් නාගරික රථවාහන එකකට අත් CCTV කැමරාවක් තිබුණත් ඒ රාත්‍රී 11 වන විට ක්‍රියාවිරහිත කර තිබුණා. ඒ අනතුරු සිදුවීමට පැය 1.5කට පමණ පෙරයි. මර්සිඩීස් රථයේ සුන්දුන් පරීක්ෂා කිරීමේදී එහි පසෙක සුදු පැහැ පීන්ත කොටස් හඳුනාගෙන තිබුණා. ඇසින්දුටු සාක්ෂි මගින් මේ ෆියට් යුනෝ වර්ගයේ මෝටර් රථයක බවයි සොයාගැනුණේ. අදාළ සාක්ෂිවලට අනුව නිගමනය කළේ ෆියට් රථයේ මර්සිඩීස් රථයේ ඇතිලි ගොස් උමන් මාර්ගයෙන් පිටවී ඇති බවයි. එනම් මේ සිදුවීම පලාගේ ආකාරයක් පෙන්නුම් කළා. පරීක්ෂා කිරීම 4000කට පසුද අදාළ රථය හඳුනා ගැනීමට නොහැකි වූ පසුබිමක ඒ සම්බන්ධව මාධ්‍ය මගින් විවිධ වාර්තා පළ වී තිබුණා. අල්ෆයිඩ් 2005 විමර්ශන අංශ වෙත ලබා දුන් ප්‍රකාශයක සඳහන් වන්නේ ෆියට් යුනෝ රථය MI6 ඔත්තු සේවය මගින් ඩයනා කුමරේගේ රියා අනතුර ඇති කිරීමට යොදාගත් බවයි. වැඩිදුරටත් කරුණු දක්වන ඔහු ඒ අතිකරු ලෙස ප්‍රංශ ඡායාරූප මාධ්‍යවේදීකු බව පැවසෙන ජේම්ස් ඇන්ඩන්සන් නැමැත්තෙකුගේ නම හෙළි කර තිබුණා. ෆයිට් පවසා ඇති පරිදි ඔහු MI6 හි රහසිගත ඡායාරූප ශිල්පියෙක්. ෆයිට්ගේ ප්‍රකාශය අනුව විමර්ශන කටයුතු කළ නිලධාරීන්ට ජේම්ස් ඇන්ඩර්සන්ව හඳුනා ගැනීමට හැකි වූ අතර ඔහු සතුව තිබේ සුදු පැහැති ෆියට් යුනෝ රථයක්ද සොයාගත්තා. කෙසේ නමුත් ඉතා අල්බලන් රථයක් වූ එය කිසිසේත්ම මර්සිඩීස් රථයේ ගැටුණු මෝටර් රථයේ විය නොහැකි බව පෙනී ගියේ. එමෙන්ම අනතුර සිදු වූ දිනේ ඇන්ඩර්සන් පැරිසියේ සිට කිලෝමීටර් 285 දුරින් පිහිටි තම නිවසේ සිටි බවට ඔප්පු කළ හැකි සාක්ෂි තිබුණා. කෙසේ වුවත් 2000 වසරේදී ජේම්ස් ඇන්ඩර්සන් මියගොස් තිබුණේ ඉතා අද්භූතජනක ලෙසයි. වනාන්තරයක් අසබඩ කළු පැහැ BMW රථයක තිබී ඔහුගේ සිරුර සොයාගත්තේ සම්පූර්ණයෙන්ම ගිනිගෙන තිබියදී ඔහුගේ හිස්කබලේ වම්පස සිදුරක් තිබූ අතර ඔහුගේ මරණය සිය දිවිනසා ගැනීමක් ලෙස නිගමනය කළ පශ්චාත් මරණ පරීක්ෂකයන් මේ අධික තාපය හේතුවෙන් සිදු වූ පිපිරීමක් බවයි පෙන්වා දුන්නේ. කෙසේ නමුත් මීට විරුද්ධ පිරිස් පෙන්වා දෙන්නේ යම් අයෙක් හෝ පිරිසක් විසින් ඇන්ඩර්සන්ව ඝාතනය කර ඇති බවයි. මේ අතර මාධ්‍ය මගින් සුදු පැහැ රථයේ හිමිකරු ලෙස 20 වැනි ටැක්සි රියදුරෙකු වූ ලේවන් තාන්නමැතිව හඳුන්වා දුන්නා.
රතු පැහැ ෆියට් යුනෝ රථයක් කීමේ ඔහුගේ පෙනුම ඇසෙන්දොන සාක්ෂි වලට ඉතාමත් සමාන වූවා. 2006 දී තාන්ගේ පියා හෙළි කර ඇත්තේ සුප්‍රකට රියන්තුරු සිදුවී පැය කිහිපයක් ඇතුළත තාන් කාර්මිකයෙකු ඔහුගේ සහෝදරයා හා එක් වී ඔහුගේ සුදු පැහැ මෝටර් රථය රතු පැහැෙන් නැවත පින්තාරු කිරීමට ක්‍රියා කරන ලද බවයි. මේ අනුව වැඩිදුර විමර්ශනවලින් නිගමනය කෙරුණේ මර්සිඩීස් රථයේ ගැටී පලා ගිය මෝටර් රථය බොහෝ විට ලේවන් තාන්ගේ විය හැකි බවයි. කෙසේ නමුත් සිදුවීම සම්බන්ධයෙන් ඔහු වරදකරුවෙකු කිරීමට සාක්ෂි ප්‍රමාණවත් වූයේ නැහැ. අතර මර්සිඩීස් රථයට බාධා වන ලෙස එල්ල වූ දැඩි ආලෝක කදම්බය පිළිබඳව යම් සාධක කිහිපයක් සොයාගෙන තිබුණා. තුන් දෙනෙකුගේ සාක්ෂි වලට අනුව මර්සිඩීස් රථය කණුවේ ගැටීමට මොහොතකට පෙර උමන් මාර්ගයේ ඉදිරි කෙරවරින් ඉතා දීප්තිමත් ආලෝක කදම්බයක් ඒ දෙසට එල්ල වී තිබුණා. මේ අනුව සමහර පිරිස් තර්ක කළේ ඒ හේතුවෙන් රථයේ රියදුරාගේ දර්ශන පථය සම්පූර්ණයෙන්ම නොපෙනී යන්නට ඇති බවයි. කෙසේ නමුත් තහවුරු කළ හැකි සාක්ෂි නොතිබූ නිසා විමර්ශන කණ්ඩායම මෙම ආලෝක කදම්බ සිද්ධාන්තය ප්‍රතික්ෂේප කළා. ඩයනා කුමරිය නිරන්තරයෙන් ආසනපටි පළඳින තැනැත්තියක් ලෙස ඉතා ප්‍රකටව තිබුණා. ඇගේ වැඩිමහල් සොයුරියක් වන සාරා මැකෝඩේල් ආරයාව ඒ පෞද්ගලිකව දැන සිටි අයෙක්. කෙසේ නම් විමර්ශනවලදී සොයාගත්තේ ඩයනා ආසනපටි පළඳ සිටි නොමැති බව. ඇගේ මරණයට ප්‍රධානතම හේතුව වී තිබුණේත් එයයි. එංගලන්තයේ ප්‍රවාහන පර්යේෂණ රසායනාගාරයේ හෙවත් TRL ආයතනය මගින් 2005 අනතුර ලක් වූ මර්සිඩීස් රථය ගෙන්වාගෙන වැඩිදුර පර්යේෂණ සිදු කර තිබුණා. එහිදී එම ආයතනයට අයත් වසර 35ක අත්දැකීම සහිත වාහන අනතුර පිළිබඳ විශේෂඥය සොයාගෙන තිබුණේ ආසනපටිය අතරින් ඩයනා කුමරිය ගමන් කර තිබූ අසුනේ ආසනපටිය පමණ ක්‍රියාවිරහිත තත්ත්වයේ ඇති බවයි. මෙම කරුණෝසේ යම චෝදනා එළවීමට පටන් ගත්තේ එය කවුරුන් හෝ විසින් වමනාමේ ක්‍රියාවිරහිත කර ඇති බවයි. විමර්ශකයේ විසින් මේ ඝට්ටනයෙන් පසු ඇති වූ ක්‍රියාවිරහිත වීමක් ලෙස නිගමනය කළත් බොහෝ දෙනෙක් එය පිළිගත්තේ නැහැ. මාර්ග රියානතුර පිළිබඳව මුල්ම ඇමතුම ගිලන් රථ සේවාවක ලැබී තිබුණේ මධ්‍යම රාත්‍රී 12:26ටයි. එසේ වුවත් ඩයනා කුමරිය රෝහල්ගත කරන ලද වේලාව අලුයම 2:06 ලෙසයි සඳහන් වන්නේ. මීට හේතුව ප්‍රංශයේ හදිසි ප්‍රතිකාර හා සම්බන්ධ නීති රීති සාමාන්‍ය ක්‍රමයන්ට වඩා වෙනස් වීමයි. ලෝකයේ බොහෝ රටවල හදිසි අනතුරකදී වාහන රෝගීන් රෝහල්ගත කළත් ප්‍රංශයේ ක්‍රමයට අනුව අනතුර සිදු වූ ස්ථානයේදීම රෝගියාට ප්‍රථමාධාර දීම සිදු කළ යුතු වෙනවා. අලුයම එකට පමණ කුමරිය මර්සිඩීස් රථයෙන් පිටතටගෙන තිබූ අතර මෙම අවස්ථාවේදී ඇගේ හදවත තාවකාලිකව නතර වී තිබුණා. අලුයම 1:08ට ඇගේ හදවත නැවත ක්‍රියාකාරී තත්ත්වයට ගෙන තිබූ අතර ප්‍රථමාධාර කටයුතුවලින් පසු අලුයම 1:41ට ගිලන් රථය එම ස්ථානයෙන් රෝහල වෙත පිටත් වී තිබුණා. ඩයනාගේ රුධිර පීඩනයේ දුබලතා හේතුවෙන් රථය ධාවනය කර තිබුණේ තරමක් සෙමින්. සමහරුගේ මතය වූයේ වමනාම සිදු කළ ප්‍රමාද කිරීමක් නිසා ඩයනාගේ ජීවිතය බේරා ගැනීම බලාපොරොත්තු සුන්වී ගොස් ඇති බව. කෙසේ නමුත් ප්‍රංශ හදිසි ප්‍රතිකාර අංශ මෙම මතයන් ප්‍රතික්ෂේප කළා. අවසාන වශයෙන් සැලකූ කල වසර 25ක් ගත වී ඇති අතටත් බොහෝ දෙනෙක් විශ්වාස කරන්නේ ඩයනාගේ මරණය හුදු අවසනාවන්ත රියානතුරක් නොවන බවයි. මෑත කාලීන සමීක්ෂණයකට අනුව බ්‍රිතාන්‍යයන්ගෙන් 38%ක් පසු වන්නේ එම විශ්වාසයේ. ඩයනා කුමරිය සිහිවීමට ලොව පුරා විවිධ ස්මාරක ඉදිකරන අතර අල්මා උමන් මාර්ගයේ ආසන්න නිලනෝන ස්මාරකය හා ලන්ඩනයේ ඉදිකළ විශේෂ උද්‍යානය ඒ අතරින් ප්‍රධාන වනවා. ඒ කෙසේ වුවත් නවපුරා බිලියන ගණනකගේ ආදරයට පාත්‍ර වූ මානව හිතවාදී කාන්තාව සියලු කල්හි ජනයාගේ සිතේ රැඳුණු චරිතයක් බව නොරහසක්.